ආයිබෝවන් කියන මැකැනික් SL බ්‍රෝ YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. අද මම ඔයාලට පැහැදිලි කරන්න හදන්නේ ඕල්ටර්නේටර් බෙල්ට් එක එහෙම නැත්නම් ට්‍රාන්ස්මිෂන් රබර් බෙල්ට් එක මාරු කරගන්නේ කොහොමද කියලා. පළුදීන් තියෙන කැඩිලා එහෙම නැත්නම් ගෙවීමට ලක් වෙලා තියෙන බෙල්ට් එක කොහොමද මාරු කරගන්නේ කියන එක තමයි ඔයාලට කියලා දෙන්නේ. ලේසියෙන් කරගන්න පුළුවන් පුංචි වැඩක් තියෙන්නේ. මේකෙදිත් මේ පෙන්වන විදිහට යතුරු දාලා ටෙන්ෂන් ඇසෙම්බලි එක උඩට උස්ස ගන්න. පැත්ත බලා ගන්න. අනිත් පැත්තට තද කරොත් බුරුල් වෙනවා ඇනේ. උඩට ඉස්සුවොත් තමයි බෙල්ට් එක ගලව ගන්න පහසු වෙන්නේ. මේ තියෙන්නේ මේ බෙල්ට් එක කැඩලා පළුදු වෙලා තියෙන්නේ. මේ වගේ බෙල්ට් එකක් ගෙවීමටත් ලක් වෙලා පළුදු වෙච්ච කිලෝමීටර් 1,50,000ක් විතර දුර බෙල්ට් එකක් මේක. මේ විදිහට පොඩි වලට අලුත් බෙල්ට් එක තියා ගන්නවා. මෙතන ටෙන්ෂන් ඇසෙම්බලි එක උඩට උස්සද්දි උස්සන්න ඕන උඩ පැත්තටම තමයි. ගලවද්දි උස්සන්නෙත් උඩ පැත්තට. ඒ කියන්නේ එතන පරතරය හැදෙන්නේ ඒ වෙලාවට තමයි බෙල්ට් එක දාගන්න අපිට පහසු. මේ විදිහට අතුලින් උස්සනකොට බෙල්ට් එක අපිට දාගන්න ඉඩ හැදිනවා අතන පරතරයත් එක්ක. බෙල්ට් එක හයි කරගෙන ඉවරයි. බෙල්ට් එක හයි කරාට පස්සේ පුලි වලට හරියට වැටලා තියෙද කියලා හොඳට බලන්න. දැති වලට අර පුලි වල තියෙන රෝද වල දැති වලට බෙල්ට් එක හරියට සෙට් වෙලාද බලලා වාහනේ ස්ටාර්ට් කරන්න. ස්ටාර්ට් කරලා විනාඩියක් දෙකක් විතර පරීක්ෂාවෙන් බලාගෙන ඉන්න බෙල්ට් එක හරියටම පුලි වල දුවනවද කියලා. හොඳයි එහෙනම් ආයි වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්නම්. බොහොම ස්තුතියි.